පොඩ්ඩක් හිටහන්. උඹලටත් එනවද? සුවඳක් එනවනේ? මුන් තුන් දෙනා මුන් හතර දෙනා මොකක් හරි දෙයක් කරලා තියෙනවා. ඇයි මේ ඉඳලා ඉන්නේ? මංකා. ඔය ගඳ සුවඳ කියන එකට අපි මොකද්ද සාමාන්‍යයෙන් කියන්නේ මේ එන සුවඳට? මොකක් අම්මා මොකද්ද බං මේ නහය අස්සට ගිය සුවඳ? සුවඳට මොකද්ද කිය ඉස්සෙල්ලා කියන්න? ගඳ සුවඳට මොකද්ද අපි සාමාන්‍යයෙන් කියන්නේ? නියොයි. නියොයි. නෑ නෑ මේ ඉස්සරහා පේළියෙන් එන්නේ. ඔය දෙන්න නෙවෙයිනේ. අනේ බලහන් මේකේ සුවඳ බලහන් පුතේ මිනි සෙන්ට් එකක්ද කොහේ? නෑ? දැන් මට නිකන් මේක කියහන්කෝ. මං මෙච්චර වෙලා රඟපපා උඩට වෙලා එක එක ඒවා පෙන්න පෙන්න උඹලගෙන් අහද්දි උඹලා හතර දෙනාට මේක ගා ගන්න තරම් මොකද්ද අමාරුවක් ඇති වුනේ? ඒ කියන්නේ මුගේ ළඟින් ගඳක් ආවද? එහෙනම් අර එහෙන් ගඳක් ආවා. දක්ෂිණා ආසාවට ගාලා බැලුවා. මං ඔක්කොම කරලා බඩගිනි මොකද්ද කරන්න ඕනේ? කකුල් දෙක රිදෙන මොකද්ද කරන්න ඕනේ? අරකද මේකද කියලා අහද්දි උත්තර දුන්නා. හරි උත්තර දෙනකොට මට ප්‍රශ්න උඹලා උත්තර දුන්නා. ඇත්තටම මුන් පෙළි උත්තර දුන්නා. මේ කුලාගත්ත කොයි වෙලේ? මැජික්. අර උඹේ අන් දෙක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙයන්. අනේ අම්මපා මුන්..